කොහොමද ඉතින් ඔයාලට මේ මගේ 28 වෙනි කතාව. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවා වෙනස්ම විදිහේ කතාවක් සහ මේ කතාව මම කියවනකොට මට මගේ ඇස් අදහගන්න බැරි වුණා. ඒ වගේම තමයි හිතට ලොකු බයක් ආවා. අර මම කොච්චර වචනෙන් ඔයාලත් එක්ක මේ සංසාරේ බයයි, මේක මහා පුදුම අద్భుත ලෝකයක්, මේ නොපෙනෙන ලෝකවල සිද්ධ වෙන දේවල් ඔයා මම හිතනවා වගේ නෙවෙයි. ඒවා මහා හරි භයානක, අපිට දරා ගන්න බැරි විදිහේ සිදුවීම් මේ ලෝකවල තියෙන්නේ කියලා මං කොච්චර ඔයාලත් එක්ක බෙදාගත්තත් මේ කතාව කියවද්දි මට ඒකේ ෆීලිං එක දැනුණා. කියන්නේ එක වෙනම දෙයක්. ඇත්තම කතාව මේ කතාව සිද්ධ වෙන්නේ මේ ලංකාවේ ඔයා මම හොඳටම දන්න ඇමති කෙනෙක්ට. ඉතින් කතාවේ මගේ යාළුවගේ රිසර්ච් එකේ මේ ෆයිල් එකේ මේ කතාව තියෙනකොට ඒකේ මූලිකව තිබ්බ තොරතුරක් තමයි නම ගම මනක්කල්පිතව සඳහන් කරනවා කියලා. මොකද මේ ඇමතිගේ පවුලේ අය අදටත් මේ ලංකාවේ ජීවත් වෙනවා. ඇමති කරපු දේවල් වලට ඇමතිගේ පවුලේ අය වග කියන්න ඕනිත් නැහැ. ඒ වගේම තමයි මේ මිනිස්සුන්ට කියලා තියෙනවනේ අර මේ තමන්ගේම අභිමානයක්. ඉතින් ඒකට හානි වෙන්න දෙන්න ඕනේ නැති හින්දා නමගම මනක්කල්පිත විදියට කියන්නම්. හැබැයි කතාව කල්පිතයි. මේ ඇත්තටම ඔයා මම ජීවත් වෙලා ඉන්න ලෝකෙ මේ ලංකාවේ සිද්ධ වෙච්ච සිදුවීමක්. ඉතින් අපි යමු කතාවට. ඒ වගේම තමයි යන්න කලින් මතක් කරන, ඔයා තාම කළු මහත්තයා YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඔයාට දවස ගානේ අපිත් එක්ක එකතු වුණොත් එහෙම මේ වගේ ඔයා මම ජීවත් වෙන මේ ලෝකේ සිද්ධ වෙන සත්‍ය කතා අහන්න පුළුවන්, දැනගන්න පුළුවන්. වගේම ඒ කතා පිටිපස්සේ හැංගිලා තියෙන ඔයාට මට ගන්න තියෙන ඇත්තම පණිවිඩේ අපිට ගවේෂණය කරන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි යමු කතාවට. මේ කතාව සිද්ධ වෙන්නේ 2013 අවුරුද්දේ මහනුවර දිස්ත්‍රික්කයේ. මේ කතාව මගේ යාළුවත් එක්ක බෙදාගෙන තිබ්බේ සමිත කියලා. මේ සිදුවීම සිද්ධ වෙන මොහොතේ එතන හිටපු පුද්ගලයෙක්. ඉතින් කොහොම හරි දැන් මේ කතාව කියවලා ඉවරලා මං ඊට පස්සේ යාළුවට කතා කරා. එයාගෙන් කන්ටැක්ට්ස් අරගෙන ඔය සමිතත් එක්ක කතා කරා. මොකද ඒ තරමට මේ කතාව විශ්වාස කරගන්න හිතට හරි අමාරුයි. හැබැයි අපිට විශ්වාස කරන්න බැරි වුණාට, අපිට හිතන්න බැරි වුණාට මේ ලෝකෙ මේ විදිහ තමයි. ඉතින් මේ ඇමතිත් එක්ක මේ කතාවට සම්බන්ධ වෙනවා. මේ ඇමති ලංකාවේ සුප්‍රකට ඇමති කෙනෙක්. හැබැයි මේ වෙනකොට මම මේ කතාව කියනකොට ඔයා මම ජීවත් වෙන මේ ලෝකෙ මේ කෙනා ජීවත් වෙන්නේ නැහැ. ඉතින් ඔය මහනුවර දිස්ත්‍රික්කයේම ටිකක් කුණ්ඩසාලේ ප්‍රදේශයට වෙන්න හිටියා ශාමලේ කියලා ගෑනු ළමෙක්. මේ ළමයා පොඩි කාලේ ඉඳන්ම අධ්‍යාපනයට හරිම දක්ෂ. අධ්‍යාපනයෙන් පාසලේ වුණත් හොඳට නම දිනාගෙන ඉන්න හොඳ ශිෂ්‍යාවක්. කොහොම හරි උසස් පෙළත් ඉහළින් සමත් වෙලා මෙයා කැම්පස් එකට ගිහිල්ලා මෙයා උපාධියකුත් අරගෙන තමයි ගෙදර හිටියේ. මේ මම කියන කාලවකවානුව 2013 අවුරුද්ද වෙනකොට මේ ගෑනු ළමයා ජොබ් එකක් හොයනවා. ඉතින් යන්න පුළුවන් හැම කම්පැනි එකකටම යනවා. තමන්ගේ සුදුසුකම් පෙන්නනවා. මේ කාලේ වෙනකොට ලංකාවේ තිබ්බ ආර්ථිකෙත් එක්ක දැන් අදටත් වඩා ජොබ් මාකට් එකේ ජොබ් අඩුයි. තමන් ලැබපු අධ්‍යාපනයට ගැළපෙන විදිහේ සුදුසු ජොබ් එකක් හොයාගන්න බැරි වෙනවා. ඉතින් ගොඩාක් මෙයා උත්සාහ කරනවා. නමුත් අවස්ථාව හම්බෙන්නේ නැහැ. කොහොම හරි මෙයා තමන්ගේ තාත්තත් එක්ක, පියදාසත් එක්ක කතා කරගෙන තීරණය කරනවා මේ ගිහිල්ලා මම කියන මේ ප්‍රදේශයේ ඉන්න බල කණුවක් වෙච්ච මේ ඇමතිව හම්බ වෙලා උදව්වක් ගන්න පුළුවන් වෙයිද කියලා කතා කරගන්න. ඇමතිතුමාගේ නම නානායක්කාර කියලා මම කියන්නම්. ඉතින් මේ ශාමලී යනවා තමන්ට උදව්වක් ගන්න පුළුවන්ද කියලා තාත්තත් එක්ක එක සෙනසුරාදා දවසක ඇමතිතුමා හම්බ වෙන්න. එයාගේ මහජන දිනය දවසේ. ඉතින් ශාමලී කියලා කියන්නේ හරි ලස්සන, ඇහැට කණ්ඩ පේන රූපයක් තියෙන දැකුම් කළු තරුණියක්. පංච කල්යාණයෙන්ම යුක්ත දැකුම් කළු තරුණියක් සහ අර ගොඩාක් පිරිමි අයගේ ආකර්ෂණය තියෙන, හැබැයි තමන්ගේ චරිතයට අල්ප මාත්‍රේවත් හානියක් කරගත්තේ නැති විදිහේ
කුල කාන්තාවක්. ඉතින් කොහොම හරි මේ තාත්තයි දුවයි යනවා ගිහිල්ලා ඇමති හම්බ වෙලා මේ විස්තරය කියනවා. ඇමතිතුමා මං උපාධිය අරගෙන මේ වෙනකොට අවුරුදු 3ක් විතර වෙනවා. මෙච්චර කාලයක් ජොබ් හොයන අවස්ථාවක් හම්බුනේ නැහැ. මට පුළුවන් නම් අවස්ථාවක් දෙන්න කියලා. ඊට පස්සේ ඇමතිතුමා මේ දෙන්නත් එක කතා කරලා ශාමලීට කියනවා මට ඔයාගේ දුරකථන අංකය සඳහන් කරලා දීලා යන්න මම එහෙම අවස්ථාවක් තිබ්බොත් අනිවාර්යෙන් උදව් කරන්නම් කියලා. ඉතින් ශාමලිත් දුරකථන අංකෙත් දීලා ශාමලී තාත්තයි පිටත් වෙනවා. මේ එන අතරමඟදී තාත්තා කියනවා ඒ වැඩෙත් එච්චර හරියන එකක් නෑ කියලා. කොහොම හරි බලාපොරොත්තුවකුත් නැතුව ගෙදර ඇවිල්ලා සාමාන්‍යයෙන් දවස් 5ක් 6ක් වගේ ගත වෙනවා. ඔය ඉන්නකොට ඔන්න ශාමලීට මේ ඇමතිතුමාගෙන් කෝල් එකක් එනවා. ශාමලීට ඇත්තටම නන්නාදුන නම්බරයකින් කෝල් එකක් එනවා. නම්බර් එක අඳුරන්නේ නැහැ. ඉතින් කොහොම හරි අඳුරන්නේ නැති වුණා ශාමලීන් මේ කෝල් එක ආන්සර් කරනවා. ආන්සර් කරලා ඉවර වෙලා කතා කරනකොට මම නායනායක්කාර ඇමති කියලා කියනවා. මේ ශාමලී නේද කියලා අහනවා. ඊට පස්සේ ඇමතිතුමා ශාමලිත් එක්ක කතා කළා මේ ශාමලී ඔයාට ජොබ් එකක් ගැන විස්තර කියන්න ඕනි. මෙන්න මේ අහවල් තැනට එන්න මම එන්නම් හම්බ වෙන්න ඕනි කියලා කියනවා. ඊට පස්සේ ඇමතිතුමා ශාමලීව ඒ පැත්තේ තියෙන සුප්‍රසිද්ධ හෝටලයකදී හම්බ වෙනවා. හම්බ වෙලා ඉවරලා ශාමලීට කියනවා ඔයාට හරියනම විදිහේ මෙන්න මේ අහවල් බැංකුවේ මේ ඉහළම තනතුරක් තියෙනවා. මට මේකට ඔයාව අරන් දෙන්න පුළුවන් ඔයාට අවස්ථාව මේ තැන කියලා. ඊට පස්සේ ශාමලීට පුදුම සතුටක් දැනෙන්නේ. අනේ ඇමතිතුමා ගොඩාක් ස්තුතියි කියලා. ශාමලී හරිය සතුටෙන් ඒ S2 තියෙනවා මෙච්චර අවුරුදු ගාණක් දුක් විඳ එක අනේ අද ප්‍රතිඵලයක් හම්බෙන්න යනවනේ කියන සතුට ඒ S2 තියෙනවා. හැබැයි ඇමතිතුමා ඊළඟට කියන කතාවෙන් ශාමලීගේ මුළු ඇඟම පණ නැති වෙලා යනවා. ඇමතිතුමා කියනවා හැබැයි ඔයා මාත් එක්ක ඉන්න ඕනේ. ඒ කියන්නේ මොකක්ද අයුතු යෝජනාවක් කියනවා ඇමතිතුමා. ඔයා මාත් එක්ක නිදාගත්තොත් මං ඔයාට අවස්ථාව අරගෙන දෙන්නම් කියලා. මේ ඇමති සාමාන්‍යයෙන් මේ වෙනකොට වයස අවුරුදු 40ක 42ක වගේ පුද්ගලයෙක්. ඉතින් ශාමලීට ඒ කතාව කිව්ව ගාම ශාමලීට මහ පුදුමාකාර ලැජ්ජාවක් එනවා. ඇමතිතුමාගේ දිහා රවල බලලා ශාමලී එහෙම්ම තමන්ගේ පර්ස් එකත් කරේ දාගෙන දුවගෙන එනවා. හැඬු කඳුලින් ගෙදර එන්නේ. හැබැයි ගෙදරට එනකොට කඳුළු පිහදගෙන ශාමලී ගෙදර එනවා. කොහොම හරි මේ කතාව ශාමලීගේ ඔළුවේ වැඩ කරනවා. එයාට දැනෙනවා අවුරුදු ගාණක් මට ජොබ් එකක් නැහැනේ මම පුදුමාකාර කට්ටක් කනවනේ කියන ෆීලිං එක දැනෙනවා. මේත් එක්කම එක මොහොතක ශාමලී තීරණය කරනවා තමන්ගේ චරිතය උගසට තියලා හරි මේ ජොබ් එක ගන්න ඕනේ කියලා. ඉතින් ශාමලී ඇමතිතුමාට ටෙක්ස්ට් එකක් දානවා. ඇමතිතුමා මම කැමති ජොබ් එක හම්බ වෙනවා නම් ඕන දෙයකට කියලා. ඊට පස්සේ ඇමතිතුමා දවසක් දාගෙන ශාමලිත් දවසක් දාගෙන ශාමලිව හම්බ වෙනවා. මේ ශාමලීගේ මුළු ජීවිතේම නැති නාස්ති කරලා දානවා මේ ඇමතිතුමා. ශාමලිත් එක්ක ශාමලී ජීවිතේ පළවෙනි වතාවට තමන්ගේ පතිවෘතාව නැති කරගන්නවා මේ වගේ කාලකන්ණි මිනිහෙක් ඉස්සරහා. හේතුව තමන් විඳින පීඩනය. මනුස්ස ලෝකේ ඉපදිලා ජොබ් එකක් හොයාගන්න අර මේ හැම දෙයකටම ඉතින් හේතුවක් තියෙනවා. මේ හැම දෙයකටම කර්මය මූලික වෙනවා. කොහොම හරි මේ පීඩනෙත් එක්ක ශාමලී තමන්ගේ චරිතය උපසර තියෙනවා එදා. ඒ දවසේ ශාමලී මොන දේ කරත් ඒ හැම මොහොතකම ශාමලීගේ තිබ්බේ මේ හිතට දැනෙන මාර ලොකු අමුතු ෆීලිං එකක් නෙවෙයි ශාමලීට තිබ්බේ. ලොකු දුකක්. ශාමලීට පොඩි කාලේ ඉඳන් තමන් මේ ගානට එනකන් තමන්ව දෙමව්පියෝ උස්මහත් කරපු හැටි මේ හැම දෙයක්ම සිහියට එනවා. ශාමලී කල්පනා කරනවා තමන් කොච්චර තමන්ගේ පස්සෙන් කොච්චර කොල්ලෝ ආවත් තමන්ගේ චරිතය ආරක්ෂා කරගෙන මේ ලෝකේ තමන්ගේ අම්මට තාත්තට නින්දාවක් වෙන්නේ නැතුව ශාමලී හිටපු විදිහ ශාමලීට කල්පනාවට එනවා. ඒ අතරේ ශාමලීට කල්පනාවට එනවා මේ මිනිස්යාගේ මූණ දකිනකොට ශාමලී ඇඳේ දිගා වෙලා ඉන්නවා. ශාමලීගේ ඇඟට උඩින් මේ මිනිහාගේ මූණ පේනවා. ශාමලී කල්පනා කරනවා මේ විදිහේ කාලකන්ණි මිනිස්සුත් මේ ලෝකේ ඉන්නව නේද කියලා. ඒ කතාව බලනකොට ඒ සටහන දකිනකොට මගේ හිතට ආවේ ඒ හිත් මොනතරම්නම් මේ
ඔය අපි කතා කරන අඳුරු තිරිසන් ලෝකවල යන්න අඳුරු අමනුෂ්‍ය ලෝකවල යන්න තරමට ඒ හිත් වටිනවද කියලා. මොකද අර ඒ වගේ කෙනෙක්ගේ ආදරය දිනා ගන්නවා හරි කෙනෙක් එක්ක ලිංගික සම්බන්ධතාවයක් ඇති කර ගන්නවා හරි කියන දේවල් බලහත්කාරයෙන් අකමැත්තෙන් කරගෙන ඒකෙන් මානසික තෘප්තියක් ලබන්න පුළුවන්ද කියන එක මට පුදුමයි. එතකොට එහෙම කරලා මානසික තෘප්තියක් ලැබෙනවා කියන හිත හරි පුදුමයි. ඉතින් එහෙම මිනිස්සු මේ ලෝකේ ඉන්නව කොහොම හරි ඔය කතාව ඔතනින් සිද්ධ වෙනවා. එදායින් පස්සේ මේ ඇමතිතුමා ශාමලිව මග හරිනවා. අහනවා කොහොර ජොබ් එක ඒ අවස්ථාව හම්බ වෙන්නේ නැහැ. මේ විදියට අවුරුදු ගාණක් ගත වෙනවා. පාර්ලිමේන්තුවේ ඇමතිවරයෙක් හින්දා ශාමලීට කරගන්න දෙයක්වත් නැහැ. ශාමලීට කරන්න තියෙන එකම දේ තමයි ශාමලී ඕක මතක් වෙන වාරයක් ගානේ මොකද Tamanට ජොබ් එකක් දෙනවා කියලා Tamanගේ මුළු ජීවිතේම කාලකන්ණි කරා මේ මිනිස්සයා. මේ නානායක්කාර ඇමතු මම ඇත්තටම කැමතියි මේ මිනිස්සයාගේ ඇත්ත නම කියන්න. මම ඇත්ත නම කියනවා මේ මිනිස්සයාගේ මේ මිනිහා ජීවත් වෙලා හිටියනම්. මැරිලානේ. ඌ කරපු කාලකන්නිකම් වලට ඌගේ පවුලේ පලි නෑනේ. ඒ හින්දා ඒ අයට නින්දාවක් අපහාසයක් වෙන හින්දා මම ඒ නම කියන්නේම නෑ. කොහොම හරි ශාමලී මතක් වෙන වාරයක් ගානේ මේ ඇමතිට ශාප කරනවා. මේ කාලකන්නියා හින්දා මගේ ජීවිතේ නැති වුණා මට ජොබ් එක හම්බුනේත් නෑ. ඒ වෙනකොට තාත්තට එන පෙන්ෂන් එක තියෙන හින්දා ශාමලී කාලා බීලා ජීවත් වෙනවා. හැබැයි එයාගේ හිතේ ලොකු බරක් තියෙනවා. මගේ දෙමව්පියන්ට මං සලකන්න ඕනේ. මගේ අම්මා තාත්තා මං බලා ගන්න ඕනි දවසක. තාත්තලා අම්මලා නැති වෙච්ච දවසක මගේ ජීවිතේට මට යන කලදසාව මොකද? මම මෙච්චර දුරට ඉගෙන ගත්තේ මගේ ආර්ථිකය ශක්තිමත් කරගන්න ජොබ් එකක් කරන්නනේ. මගේ මේ ලොකුම බලාපොරොත්තුව අයිතු විදියට පාවිච්චි කළා මේ මිනිහා මගේ ජීවිතේ නාස්ති කරානේ. මගේ ජීවිතෙත් එක්ක සෙල්ලම් කරානේ. මේකට කිසිම දවසක හරියන්න ඕනේ නැහැ හොඳ නැහැ කියලා ශාප කරනවා. මේක පිච්චිලා මැරලා යන්න ඕනි කියලා ශාප කරනවා මේ ගෑනු ළමයා. එයාට එහෙම දැනෙන එක අසාධාරණ නෑ. එයාට සිද්ධ වුණේ ලොකු අසාධාරණයක්. හැබැයි ඉතින් ඒ විදිහේ හිතක් එයා පවත්වන එක පවා එයාට හොඳ නෑ. කොහොම හරි ඔය විදියට කාලේ ගත වෙනවා. මේ ඇමතිතුමා හදිසියෙම ඇතිවෙච්ච හෘදයාබාධයකින් අවුරුදු 3-4කට පස්සේ මැරෙනවා. නැති වෙනවා. එදා තමයි ශාමලීට අප්‍රමාණ සතුටක් දැනෙච්ච දවසක්. කොහොම හරි මලගෙදරට යන්න උවමනාව තියෙනවා ශාමලීට මේ ඇමතිගේ. මොනෑම් හේතුවකට හරි ශාමලීට එදා මලගෙදරට යන්න බැරි වෙනවා. ඊට පස්සේ ශාමලී හැබැයි 7 දවසේ දානේ දවසේ තාත්තත් එක්ක යනවා. හේතුව තමයි තාත්තත් යෝජනාවක් කරනවා මොනවා වුණත් අපි ඇමතිතුමත් එක්ක කතා බහ හරි කරලා තිනවනේ යුතුයකමක් තියනවනේ යන්න කියලා. මේ තාත්තා දන්නේ නැහැ දුවට වෙච්ච සන්තෑසිය. ඉතින් කොහොම හරි 7 දවසේ දානේ දවසේ ආමුදුරුවරු වඩම්මලා දානේ දෙන දවසේ ශාමලී තාත්තයිත් ඒ ගෙදරට යනවා. ගිහිල්ලා ඔය දානෙට සහභාගී වෙනවා. ගිහිල්ලා ඔය ස්වාමීන් වහන්සේලාට දානේ පූජා කරලා ඊට පස්සේ පින් අනුමෝදන් කරන වෙලාව ඔන්න ඔය වෙලාව වෙනකම් කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒ පින් අනුමෝදන් කරන වෙලාවේ ඒ පවුලේ කට්ටිය වාඩි වෙලා ඉන්න ඊට කිට්ටුවම තැනක තමයි ශාමලී තාත්තයිත් පොඩ්ඩක් එහා පැත්තට වෙන්න වාඩි වෙලා ඉන්නේ. හාමුදුරුවෝ ධර්මදේශනා කරන්න පටන් ගන්නකොටම ශාමලී එකපාරටම හයියෙන් හූ තියලා තියෙනවා. ශාමලී එකපාරටම කොණ්ඩේ කඩාගෙන ඔළුව හොල්ලන්න පටන් අරගෙන තියෙනවා. මෙතන හිටිය මිනිස්සු අඳුන් කුඳුන් වෙලා තියෙනවා. මොකද මේ කියලා. ඊට පස්සේ අර ඇඟ ඇතුලෙන් අමනුස්සයෙක් කතා කරනවා. ඒ අමනුස්සයා කියනවා උඹලා මේ මට තමයි 7 දවසේ දානේ දෙන්නේ. උඹලා ඔය 7 දවසේ දානේ දුන්නට මට ඕකෙන් කිසිම දෙයක් ලැබෙන්නේ නැහැ කියනවා. හරිද? ඒ අමනුස්සයා කෑ ගහලා විලාප තියලා කියනවා මේ කෙල්ලට මගේ අතින් මෙන්න මෙහෙම දෙයක් වුණා. එදායින් පස්සේ මේ කෙල්ල මට ශාප කරනවා. අද මැරිලා ගිහිල්ලා මම ඉපදිලා ඉන්නේ මෙන්න මේ විදිහේ පෙරේත ලෝකික කියලා කියනවා.
මේ කෙල්ල සාප කරන හැම වාරයක් ගානෙම මගේ ඇඟ පුරාවටම යටිපතුලෙන් පටන් අරගෙන ඔළුවට එනකම් මහා ගිනි දැල්ලක් ඇවිල්ලා පිච්චිලා අළු වෙලා යනවා කියන තමන්ව මේ පෙරේතයාගේ ඒ කරපු පෙරේතකම් වලට අර කෙල්ලෙක්ට දීපු ගින්නට ඊට පස්සේ මේ ඇමති පෙරේතයා කියනවා මේ කතාව අනිවාර්යෙන් එතන හිටපු කට්ටිය ඇති කළු මහත්තයා මේ කතාව කියනකොට ඔයා දැනගනී මේ ඇමති කවුද කියලා. හැබැයි ඉතින් ඔයා එයාගේ නම මේකට කමෙන්ට් එකක් විදියට දාන්න එපා. ඒ පවුලේ අයට නින්දාවක්. කොහොම හරි මේ විස්තරේ පත්තරෙත් ගිහිල්ලා තිබ්බා. කොහොම හරි ඊට පස්සේ මේ ඇමති හැම වාරයක් ගානේ පිච්චිලා අළු වෙලා යනවා කියනවා. ඒ වේදනාව මෙන්න මෙච්චරයි කියන්න බෑ කියලා කියනවා. ඒ ඇමතිගේ පෙරේතයා අර කෙල්ලගේ ඇඟට ආවේශලා අනේ හාමුදුරුවනේ මේ කෙල්ලට කියන්න මට ශාප කරන්න එපා කියලා කියනවා. එහෙම කියලා අර කෙල්ලට එතනම සිහි නැති වෙනවා ශාමලීට. තාත්තට මේ කිසි දෙයක් හිතාගන්න බෑ. එයාට දැනිච්ච වේදනාව මෙච්චරයි කියලා කියන්න බෑ. ඉතින් කොහොම හරි කාලේ ගෙවිලා යනවා. ශාමලී අද වෙනකොටත් ඔයා මම ජීවත් වෙන මේ අපි අතරේ ජීවත් වෙනවා. එයාගේ තාත්තා අපිත් එක්ක ජීවත් වෙනවා. ඒ ඇමති අදටත් ඒ පෙරේත ලෝකෙ වැටිලා දුක් විඳිනවා. ඒ මිනිහා කරපු දේවල් වලට. ඉතින් මේක මේ අපි ජීවත් වෙන මේ ලෝකේ මේ අපි ජීවත් වෙන අවුරුදු 50 ඇතුලේ සිද්ධ වෙච්ච කතාවන් 2013 අවුරුද්දේ සමහර විට මේ කතාව අහන ඔයාලා අතර ඇති මේ සිදුවීම දන්න කට්ටිය. ඉතින් බලන්න සමහරට මේ සිද්ධිය දැනගත්තත් ඔයාලා ඒක විශ්වාස නොකරන්න ඇති. හැබැයි කළු මහත්තයා නම් ඒක 100% විශ්වාස කරනවා. මේ ලෝකේ ඔයා මම ජීවත් වෙන විදිහටම තමයි අපිට ඊට පස්සේ ඊළඟ ජීවිතේ තීරණය වෙන්නේ. කර්මානුරූපව. එහෙම නැතුව ඒක සිද්ධ වෙන්න ක්‍රමයක් නැහැ. කොහොම හරි අදටත් ශාමලී ඇමතිතුමාට ශාප කරනවා ඇති. සමහර විට නොකරනවා ඇති. නොකරත් අර ප්‍රේතයා තමන් වැටිච්ච ප්‍රේත ලෝකේ ඉඳලා දුක් විඳිනවා. කවදා ඒ ලෝකෙන් ගොඩ එයිද දන්නේ නැහැ. එතකොට අපි මේ ජීවත් වෙලා ඉන්න කාලේ මනුස්ස ලෝකේ අපිට තියෙන බලපුලුවන්කාරකම් ඉස්සරහට දාලා අපි සිල්පද කඩා ගන්නවා නම් අපිට පුළුවන් බලපුලුවන්කාරකම් දාලා අපි වැඩිහිටියොන්ට ගරු කරන්න ඕනේ පුද්ගලයන්ට ගරු කරන්නේ නැත්තම් අපේ අනාගතේ කොහොම තැනක නතර වෙයිද කියලා අපි දන්නේ නැහැ. අපිට පුළුවන් හැකියාව හිතේ තියාගෙන කොච්චර අපිට ඇහුණත් මේ ඔයාට මැරෙන්න දවසක් එනවා. පව් කරන්න එපා. පව් කරොත් ඔයා නිරේ යනවා. പ്രേත ලෝකවල යනවා. තිරිසන් ලෝකවල යනවා කියලා කොච්චර ඔයාට ඇහුණත් ඒ ඇහෙන වචනයක් ඔයා විශ්වාස කරන්නේ නැත්තම් ඒ වචනයක් විශ්වාස කළා වාගේ ජීවිතේ තියෙන අඩුපාඩු තියෙනවා නම් ඒවා හදාගන්නේ නැත්තම් අනේ මැරිලා යනවා නම් මැරිලා යච්චාවේ. ඒක ගියාට පස්සේනේ මම මට හම්බ වෙලා තියෙන ජීවිතේ මම උපරිම සතුටු වෙන්න ඕනේ කියලා නම් ඔයා ඉන්නේ. දැන් ඔයා මීට කලින් ආත්මවලත් ඉපදිලා ඉඳලා තියෙනවා. අද ඔයා ඉපදිලා ඉන්න ඔයා දන්නවා තමන් කියලා. ඔයා තිලිනද ඔයා නදුනිද ඔයා කමල්ද ඔයා මම කමල් කියලා ඔයා ඉන්නවනේ දැන් මේ ජීවිතේ. ඒ වගේම තමයි ඔයා හිතුවට ඔයාට ගෝචර නැති වුණාට මැරුණට පස්සේ ඒක ඉතින් මැරිලානේ කියලා හිතුවට ඔයා මේ ජීවත් වෙලා ඉන්නවා වගේ මේ ලෝකවල උපදින්නේ. ඊට පස්සේ දැන් මේ ජීවිතේ ඉපදිලත් ඔයා කොච්චර දුක් විඳිනවා වෙන්න පුළුවන්ද ආදරය හින්දා. සමහරට තමන්ගේ ඉහළ නිලධාරීන්ගෙන් බැනුම් අහනවා ලෝන් අර ප්‍රශ්න මේ ප්‍රශ්න ඇක්සිඩන්ට් වෙලා අතපය කැඩෙන ඔහොම ඔයාට මේ ජීවිතේ තියෙන දුකකුත් තියෙනවා. හැබැයි අර වගේ പ്രേත ලෝකවල හරි නිරේ ගිහින් හරි ඔයාට මේ ඉන්නෝ වගේ වර්තමාන විදිහට ඔයාට ගිහිල්ලා ඒ ලෝකවල දුක් විඳින්න වෙනකොට එදාට ඔයා කරපු කර්මවල විපාක ඔයාට විඳින්න වෙනවා. ඒ හින්දා ඔයාට ආදරේ හින්දාමයි කළු මහත්තයා හැමදාම මේ කතාවක් මේ වගේ අපි අතර සිද්ධ වෙන සත්‍ය සිදුවීමක් ගැන කතා කරලා ඊට පස්සේ ඒකෙන් අපිට ගන්න තියෙන පණිවිඩේ ඔයාට හරියටම දෙන්න උත්සාහ කරන්නේ. මොකද මං ඇත්ත කතාව කියන්නද මම මේ හොර ස්ටෝරි සහනකොට මෙයක් මගේ යාළුවාගේ ඩොකියුමන්ට් එකේ මේ විස්තර බලනකොට මං කිව්වනේ මට මේක දැනුනේ මෙන්න මේ විදිහට. මට ඊට පස්සේ ආපු ලොකුම හිතට ආපු දේ තමයි අනේ
මේ ලංකාවේ මං වගේම කොච්චර මිනිස්සු ඉන්නවද හොර ස්ටෝරිස් අහනවා. එයාලා ඒක අහනවා. හැබැයි එයාලා එකෙන් අර ඇත්තටම අපිට මේකෙන් ගන්න තියෙන පණිවිඩේ නැත්තම් ඒකේ දකින්න තියෙන අනතුරු දැකලා ඒ ගැන හිතන්නේ නැතුව ඇතිනේ. එක්කෙනෙක්ට හරි මේ හොර ස්ටෝරිස් බලන එක්කෙනෙක්ට හරි මම මේ කියන දේ තේරුනොත් එහෙම ඒක මට ලොකු පිනක් නේ කියලා හිතලා තමයි කළු මහත්තයා මේ වැඩේ කරන්නේ. ඒ හින්දා ඔයා මට මං කියන දේවල් වලට කොච්චර බැන්නත් කතාවට වඩා උඹේ බයිලේනේ කියලා ඔයා මට කොච්චර කිව්වත් මට වටින්නේ මේ බයිලේ ඔයත් එක්ක බෙදා ගන්න එක. කතාවත් ඔයත් එක්ක බෙදාගෙන ඒකට අනුව මගේ හිතට එන දැනෙන දේ ඔයත් එක්ක කතා කරන එක තමයි මගේ සතුට. ඊට පස්සේ කවුරු හරි මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා තිබ්බොත් මට මේ ළඟදී කමෙන්ට් එකක් දාලා තිබ්බා. කළු මහත්තයා ඔයාගේ බයිලේදී අන්තිමේට මේ කියන කතාව මටම නේද කියන්නේ. මට ඒක මට කියනවා වගේ දැනුනේ කියලා. ඒ වගේ කමෙන්ට් එකක් දැක්කට පස්සේ මම මේ දවස් ගානේ මේ මගේ යාළුවගේ මේ තියෙන රිසර්ච් එකේ තියෙන කතා එක එක ඔයාලත් එක්ක දවස් ගානේ ඔයාලත් එක්ක බෙදා ගන්න වීඩියෝ හදනකොට මම අර කන අම්බානක ලොකු කට්ටක් තියෙනවනේ. ඒක මට සම්පූර්ණයෙන් නැති වෙලා යනවා අර වගේ එක කමෙන්ට් එකක් දැක්කම. ඒක තමයි මගේ සතුට. ඉතින් ඒ හින්දා ඒ වගේ කමෙන්ට් වැටෙනකම් මගේ හිතේ මේ තියෙන ඔයාලත් එක්ක මේ දේවල් බෙදා ගන්න ඕනි. මේ හොරර් ස්ටෝරිස් බෙදා ගන්න ගමන් ඔයාලගේ මේ ජීවිතෙන් පස්සේ ඔයා මැරිලා යනකොට ඔයා හොඳ තැනකට යන විදිහේ චරිතයක් ඔයාගේ ඇතුලෙන් හදන්න ඕනි. ඔයාට හිත පරිස්සම් කරගෙන ඉන්නේ කොහොමද කියලා ඔයත් එක්ක මම බෙදා ගන්න ඕනි කියලා මට මගේ හිතට ඇවිල්ලා තියෙන හිත නැති වෙනකම් මම ඔයාට මේ කතා කියයි. දවසක ඔයාලා මට බැනලා හරි මටත් මේ වැඩේ කරලා මෙයාලට ඒක කොච්චර කිව්වත් තේරෙන්නේ නැහැ කියලා හිතිලා හරි මට ඒක එපා වුණොත් මම මේ වැඩේ නවත්තයි. ඉතින් තාම කළු මහත්තයට එහෙම වෙලා නැහැ. මොකද මගේ වීඩියෝ වලට මාත් එක්ක කතා කරන යාළගේ අදහස් බෙදා ගන්න කතාවටත් වඩා කළු මහත්තයාගේ බයිලට ආදරය කරන ලොකු පිරිසක් ඉන්නවා. මට ඒගොල්ලෝ ගොඩාක් වටිනවා. ඉතින් ඒ හින්දා මට එහෙම තව එක්කෙනෙක්ට තව වැඩිපුර එක්කෙනෙක්ට මේ පණිවිඩේ කියා ගන්න පුළුවන් වුණොත් ඒක මට තියෙන ලොකු සතුටක්. ඉතින් මේ තමයි ශාමලීට නැත්තම් අර නානායක්කාර කියලා මම හඳුන්වන හැබැයි ඇත්තටම අපි අතරේ ජීවත් වෙච්ච ඇමතිට මූණ දෙන්න සිද්ධ වෙච්ච සිදුවීම එයාගේ සෝචනීය කතාව. මොකද කවුරු වුණත් ඔය මිනිස්සුනේ ඒ කවුරු වුණත් වැරදි කරන්නේ ධර්මයක් ගුණධර්ම විශ්වාස කරන්න පුළුවන් ධර්මයක් ඇහෙන පරිසරයක ඉපදුන නැති හින්දානේ. ඒ ධර්මයක් ඇහිච්ච නැති හින්දානේ පව්. මොකද අපිට උනත් සසරේ එහෙම ජීවිතයක් හම්බුනොත් අපිත් ඒ විදිහට වැරදි කරයි. අයියෝ මැරුණට පස්සේනේ ඕන එකක් කියලා. හැබැයි ඉතින් එහෙම දුක් විඳිනවා කියලා එකකට ආරූඪ වෙලා හරි අහන්න හම්බුනාම ඇත්තටම හිතට දැනෙන්නේ සතුටක් නෙවෙයි. ලොකු වේදනාවක්. අයියෝ ජීවිතවලට එහෙම වෙන්න හොඳ නෑනේ කියලා. ඒ වුණාට අපේ ප්‍රාර්ථනාවෙන් අපිට දේවල් වෙනස් කරන්න බෑ. කළු මහත්තයාගේ ප්‍රාර්ථනාවෙන් ඔයාගේ ජීවිතේ ඔයාගේ ප්‍රාර්ථනාවෙන් කළු මහත්තයාගේ ජීවිතේ වෙනස් කරන්න බෑ. හැබැයි ඔයා මේ ජීවත් වෙලා ඉන්න කාලේ ඔයා තෙරුවන් සරණ ගිහිල්ලා සිල්පද 5 රැකගෙන ඔච්චරමයි කරන්න ඕනේ. ලොකුම දේ සිල්පද 5 රැකගෙන ඉන්න පුරුදු වුණොත් ඔයා අනිත් තියෙන හැම සතුටක්ම ගන්න විඳින්න. අපිත් එහෙමයි. මේ ලෝකේ තියෙන රස කෑම අපිත් කනවා ආසයි. ඒව කරන්න මනුස්ස ලෝකෙ ඉපදෙන්නේ ඒ සතුට ගන්නනේ. ඉතින් ඒ හින්දා ඒ දේවල් කරන්න එපා කියලා නෙවෙයි කළු මහත්තයා කියන්නේ. හැබැයි මේ ලෝකේ තියෙන ඇත්තක් තියෙනවා. ඔයා මම විශ්වාස කරත් නැතත් මැරෙනවා කියන එක. මැරිලා ගිහිල්ලා වැරදි කරපු අය නරක ලෝකවල උපදිනවා. පිනක් දහමක් කරත් ඔයා හොඳ තැනක හොඳ ප්‍රඥාවක් එක්ක උපදිනවා කියන එක. ඉතින් ඒ දේ විශ්වාස කරගෙන තෙරුවන් සරණ ගිහිල්ලා සිල්පද 5 රැකගෙන ඉන්න. මම ආදරෙන් ඔයාලට කියන්නේ ඒ වගේම ඔයා වෙන ආගමක වෙන්න පුළුවන්. ඔයාලගේ ආගමේ කරන්න තියෙන හොඳම දේ විතරක් කරන්න. ඉතින් එහෙනම් නානායක්කාර ඇමතිගේ කතාව මෙතනින් ඉවර කරනවා. හැමදාම වගේ අන්තිමේට මම කියන්නේ මගේ ඊළඟ කතාව අරගෙන මං එනකන් පරිස්සමට ඉන්න.